Welcome to Ipal channel. Resume කරද්දි කරන්න ඕන items ගැන ගොඩක් කට්ටිය අහලා තිබ්බා. ඉතින් කරන්න ඕන items ගැන මේ වීඩියෝ එකේ description එකේ තියෙනවා. කලින් වීඩියෝස් වල description එකේ තියෙනවා. ඊට අමතරව resume eBay resume කියලා වෙනම playlist එකක් තියෙනවා. ඒකේ තියෙනවා හරි විදියට one by one කොහොමද මේ series එක කරේ කියලා මේකත් මම add කරන්නම්. එතකොට කරද්දි දැන් කලින් ඉස්සර අපි ස්ටිකර්ස් වලින් පටන් ගත්තා. ස්ටිකර්ස් වලින් අරගෙන ගොඩක් කරා. හොඳ සේල් එකක් ගත්තා. හැබැයි ස්ටිකර්ස් කරන්න පුළුවන්. හැබැයි මෙන්න මේ මම පෙන්නන ස්ටිකර්ස් වර්ග 4 කරන්න යන්න එපා. ඒ 4 කියලා මම මෙන්ෂන් කරන්නේ මේ 4 නෙමෙයි ඊට වඩා මේ සමගාමීව තියෙන්න පුළුවන්. දැන් මේකේ තියෙන්නේ ජපාන් ඇනිමේ එකක් නේ. ඉතින් මේකට සම්බන්ධ වෙන ඕන දෙයක් කරන්න එපා. එතකොට මේකෙන් කියන්නේ මේක කරන්න එපා කියලා මේ ජපාන් ඇනිමේ එක නෙමෙයි ජපාන් ඇනිමේ කිසි දෙයක් කරන්න එපා. අනේක ඔලුට දාගන්න. එතකොට රෙසියුම් කරනකොටම දැන් කාලයක් කරන් ගිහිල්ලා කරද්දි වීඩියෝ එකක් හරියන එක ප්‍රශ්නයක් නැහැ. හැබැයි මේ ප්‍රශ්න නැහැ. account එකට මේ නැති වෙන එක නේ. නැති වෙන්නේ නැහැ. කාලයක් කරන් යද්දි පටන් ගද්දිම කරන්න ගියොත් account එකට බලපෑම වෙන්න පුළුවන්. ඉතින් මේවා කරන්න එපා. මේකට verified right ඕන කෙනෙක් ඉන්න නිසා. අනිත් එක තමයි මේ වගේ පෝස් මේ මොනාද ෆේමස් මූවිස් වල පෝස්ටර්ස් වල තියෙන ස්ටිකර්ස් තියෙනවා. ඒව කරන්න යන්න එපා. එතකොට පෝස්ටර්ස් උත් තියෙන පෝස්ටර්ස් උනත් කරන්න යන්න එපා. දැන් ඔක්ෂන් වලට පෝස්ටර් උනත් දාන්න පුළුවන්. ඒ කරන්න යන්නත් එපා. අනිත් එක මේක නම් කියන්න අවශ්‍ය නැහැ. ඕන කෙනෙක් දන්නව කොහොමදත් කරන්න බෑ කියලා. නමුත් කෙනෙක්ට හිතෙන්න පුළුවන් alright මේකට හොඳ ට්‍රෙන්ඩ් එකක් තියෙනවා. එහෙනම් මට පටන් ගන්න හොඳ හැකියාවක් තියෙනවා මේකත් එක කියලා. මේක 10000 ප්ලස් සෙල් වෙලක් තියෙනවා. නමුත් eBay දාන්න යන්න එපා resume කරද්දි ගැටලුවක් මතුවෙන නිසා. අනිත් එක මේකත් ෆේමස් TV සීරීස් එකක්. ඉතින් TV සීරීස් ඕන එකකට මේවා කරන්න යනවා. මීට අමතරවත් තියෙනවා. නමුත් අර පටන් ගන්නකොට මොළුවට යන්නේ රයිට් මේ වගේ දේවල් කියලානේ. ඉතින් ඒ වගේ දේවල් කරන්න යන්න එපා. කරොත් account එක පටන් ගද්දිම ඔයාට නැවතත් නීරස අත්දැකීමකටපත් වෙයි අපරාධ කියලා. ඉතින් similar items එකක් කරන්න ඒවා description එකේ තියෙනවා. ඉතින් ඒවා try කරන්න. ඒ වලින් ගැටලුවක් වෙන්න නැහැ. මේවල මොනවද එක TV සිරිස එකක් නෙමෙයි හැම TV එකක්ම පොදුයි තමයි ගත්තේ. Netflix වල යන එකක් නම් කොහොමදත් කරන්න යන්න එපා. ඒ සම්බන්ධ වීඩියෝස් තියෙනවා. do not list කියලා playlist එකක් තියෙනවා. අන්න ඒව refer කරන්න නැවත refer කරලා resume කරන්න. එතකොට ගැටලුවක් නැතුව කරගන්න පුළුවන්. ඉදිරියට resume මේ eBay resume කියන playlist එකත් update වෙ හැකි විදියට. ඉතින් මේකෙන් අවබෝධය ගන්න නැත්නම් පටන් ගන්න යද්දිම නැවතත් U-turn එකක් වෙයි. නැත්නම් U-turn නෙමෙයි කෙලින්ම stop කරන්න තමයි වෙන්නේ. එතනින් එහාට කරගන්න බැරුව ඉතින් පටන් ගද්දීම අපරාධයක් වෙන නිසා. ඉතින් ඔලුට දාගන්න පුළුවන් වෙයි කියලා හිතෙනවා. එහෙනම් all the very best. Happy selling.